ඉන්නවා පොඩ්ඩක් බලන්න. අනේ සිරි, ඔයා පොඩ්ඩක් බලන්නකෝ. මම මේ වගේ බත් එක බඳින ගමන් ඉන්නේ. අපේ මේ පොඩ්ඩිලා කොහොමද ඉතින්? ඉන්නකෝ ඉන්නකෝ, ඒගොල්ලොත් එක මේ කතා කරගන්නකෝ. සොන්නා මේ ළඟ කතා කරනවා. මම ළඟද? හෙලෝ. ළඟද? මම ඔයාලට කෝල් එකක් ගන්න හිටියේ. ඉතින් ඉතින් එහෙමද? හා හා, අපි එන්නම්කෝ. මේ සිරි වෙනට යන්න හදන්නේ. මම ඔයාට පස්සේ කෝල් එකක් ගන්නම්. සොන්නා මයනවා. ඉතිරි ඔයත් ගන්න ඔකට ෆෝන් එක හදිස්සියකට ඔයාට කෝල් එකක්වත් දෙන්න විදිහක් නැහැනේ. ඒක නම් ඇත්ත. මටත් හිතුණා බලමුකෝ ලබන මාසේ මේ පඩියෙන් වයි කියන්න ඈ. ඒක හොඳයි. තමතක වෙනවා. ඒක නෙවෙයි සිරි, අද හරි ලැජ්ජාවක් නේ මට උනේ. ඇයි, මොකද උනේ? මට නම් බෑ ආයේ මෙයාලව අරගෙන ඉස්කෝලේට යන්න. මොකද උනේ කියලා කියන්නකෝ. දැන් ඉතින් ඉස්කෝලෙන් එන හැම පණිවිඩයක් මෙන්නේ ෆෝන් එකටනේ. මිස් මගෙන් නෝමරේ ඉල්ලුවා. මම බොරුවට ගෝ ෆෝන් එක කැඩිලායි කියලා. මං ඉතින් ඔයාලගේ පොඩි ෆෝන් එකේ නෝමරේ දින්නේ. ඒකද මේ ප්‍රශ්නේ? හරි හරි බලමුකෝ, ලබන මාසේ පඩියෙන්වත් ගන්න. ෂා මරු මරු, අපි දෙන්නට ගේම් ගහන්නත් පුළුවන්. බලමුකෝ කියලා හරියන්නේ නැහැ සිරි, මට නම් බෑ හැමෝම ඉස්සරහා ලැජ්ජ වෙන්න.
සොල්ලා සිරි ඔයා ආවද? මම දැක්කේවත් නැහැ. අද වේලාසනින් ඇවිල්ලා. මොන වේලාසනද? දැන් 6ක් පහු වෙලානේ. ඕ මයි මට තේරුණේවත් නැහනේ. ඉන්නකෝ මම ඔයාලට තේ එකක් හදාගෙන ඉන්න. සිරි මට ඔයාට කියන්න බැරි වුණානේ. දැන් පන්තිවලයි ස්කූලවලයි ඔක්කොම පණිවිඩ දෙන්නේ ළමයින්ගේ ෆෝන් වලටනේ. ළමයින්ට ඉතින් ෆෝන් දෙකක් ඕනේ. ඒ දෙන්නට ෆෝන් දෙකක් ගමුද? බලමුකෝ. දැන් මගේ පඩිත් නෑනේ, පඩිත් කපනවනේ හැමදේටම. කාගෙන් හරි අතමාරුවක් කරගෙන මේ ගන්න බලමු. ඒවත් කෙරෙන්න ඕනේ වැඩනේ. ඕ සිරි මොකක් හරි කරන්න බලන්න. ගෙන ගන්න ඉතරයි ඔය දුන්නේ. සොන්නා සොන්නා චූටි පුතා, තාත්තා ඇවිල්ලා චුට්ටක් බලන්න. මම ගේම් එකක් ගහනවා. අක්කෝ පොඩ්ඩක් බලන්නකෝ. මම මේ ෆොටෝ ටිකක් ගන්න. ඔයා පොඩ්ඩක් බලන්නකෝ. මට බෑ. ඔයානේ දොර ළඟ ඉන්නේ. ඔයා පොඩ්ඩක් බලන්නකෝ. සොන්නා මේ ළමයින්ගෙන් නම් කිසිම වැඩක් ගන්න බෑ. පොඩක් ඉන්නේ එනවා. මේ ගෙදරට මොන මගුලක් වෙලාද මන් දන්නේ නෑ. මන් දුක් විඳලා ඔබට ඉන්න ඉන්න මේ දෙවියන් දන්න මට මෙහෙම වෙලා තියෙන්නේ. මේ ගෙදර ගෑනුත් එකයි ළමයින්ත් එකයි මුත පොල් මිස්සු ඔක්කොට වෙලා තියෙන්නේ. මම මෙතන දුක් විඳලා තේරෙන්නේ නෑ. අනේ දෙයියනේ මේ මොන කර්මයක්ද? මට කියලා විදහසක් ඇත්තම නෑනේ. මේ ගෙදරට වෙලා මත්තම්ම තමයි ඉන්න එක තමයි මට ජීවිත කාලෙම කරන්න වෙන්නේ. මම මහා පව්කාරියා. අම්මට අම්මගේ අම්මලා කිව්වා මේ දේවල් කරගන්නකොට. මගේ අම්මා අලුතෙන් හොතේ යන්න. විසි යනා මට මොකද? අනක් පතිනා
කුස්සිය ඇති බලන්න. ආදරණීය සිරි, මේ තීරණය මම ගත්තේ ගොඩාක් හිතලා බලලා. මට මේ දේ කරනවා ඇරෙන්න වෙන දෙයක් නැහැ. ඔයා මගේ සතුට ගැන කවදාවත් හිතුවේ නැහැ සිරි. රස්සාවට ගිහින් කන්නාඩිය දුන්න පළියට හැම දෙයක්ම සම්පූර්ණ වෙන්නේ නැහැ. දරුවන්ටත් මං ගැන ගානක් නැහැ. ඒ දෙන්නත් එක්ක ඔයා සතුටින් ඉන්න. මං ගැන හොයන්න එපා. මට දෙන්නත් වාඩි අවබෝධයක් නොමැති කරක විශ්වාසය කඩාවැට ඒ තුළින් පවුල් ජීවිතය දෙදරායම් වලක්වාගත නොහැකි. වර්තමානයේ අධික ලෙස දුරකතන භාවිතය නිසා බොහොමයක් පවුල් ජීවිත විනාශයට පත් වී ඇත. පත් වෙමින් ඇත. වර්තමානය වෙන විට දුරකතන අත්‍යවශ්‍ය උපාගයක් බවට පත් වී ඇත. නමුත් ඒ සීමාව ඉක්මවා භාවිතා කිරීම මගින් අපට අත්තන අවාසි තක්සේරු කරගත නොහැකි. එබැවින් දුරකථන සීමාවක් තුළ භාවිතා කළ යුත්තේ අප විසින්යි. මෙම නිර්මාණය තුළින් සමාජයේ එම පණිවිඩය ලබා දීම අපගේ ඒකායන අරමුණයි.